මට කෙසෙල් ගෙඩි දෙකකුත් දෙන්න. ඔන්න ඔය කේල් ගෙඩි දෙකක් දීපන්. කාටද? නංගිටයි මටයි. පිස්සුද? සීනි වලට 55යි, පොල් ගෙඩි 45යි. පයන් පයන්. ගිහින් සල්ලි තියෙන වෙලාවක ඇවිල්ලා නංගිත් එක්ක කේල් ගෙඩි දෙකක් කාපන්. ආ? ආ? මොකද බල තෝ කරපු අනිකුත් කෙරුව වැඩේ? ආ? ඔන්න මම මොකෝ මුදලාලි මේ නැටුමක්වත් පුරුදු වෙනවද? ඔව් මේ නැටුමක් පුරුදු වෙනවා. මොකද්ද වන්නම? ආ මේක ඇවිල්ලා රම can වන්නම. ආ. ඇත්ත වශයෙන්ම මේක නටන්නේ කෙහෙල් can වටේ විතරයි. මේක නටලා ඉවර වෙනකොට මේ වගේ අමු කෙහෙල් මේ වගේ ඉදෙනවා. ඒ වගේම තමයි ඔය කඩවල් වලට ඇවිත් තමුන් ගන්න ආපු දේවල් නොකිය වෙන වෙන මගුල් හොයන ගෑනුන්ට වස් වදිනවා. ආන මාළු කෝලි කුට්ටු ඇම්බුම් චිකින් බුම් බුම් චිකින් බුම් බුම්. බුම් බුම් තමයි. හ්ම්.